සෝලෝ කියලා කියන්නේ එයා දැන් සෝලෝ කියන්නේ මගේ හිතවත් මధుෂාන් කියන්නේ මගේ හිතවත් ගුරුවරයානේ. එයා මාර කැමති ඔය කඳු නගින වැඩවලට මාත් එක්කගෙන එක දවසක් කන්දක් ගියානේ. මාරම කැමති. ඒ කියන්නේ ඒක එන්ජොයි කරනවා. ඒ කියන්නේ මමත් එහෙම තමයි. හැබැයි මට වඩා එන්ජොයි කරනවා එයා ස්වභාව දහම. මේ ඒක වෙනම එකක්. ඉතින් ඒකේ එන ලොකු චැනල් ඇති වෙලා පන්ති කරන්න කලින් ඔය ප්‍රේ උගන්නලා එහෙම තමයි පන්ති පස්සේ පටන් ගත්තේ. කැම්පස් එකෙත් හොඳට හිටපු කොල්ලෙක් තමයි සෝලෝ කියලා කියන්නේ. කැම්පස් එකේ හොඳ ළමක් තිබුණා. අදටත් කැම්පස් එකේ කට්ටිය හොඳ පිළිගැනීමක් තියෙන මොරටුව කැම්පස් එකේ එජුකේට් වෙච්ච කොල්ලෙක් තමයි සෝලෝ කියන්නේ. පස්සේ ඇවිල්ලා ඉස්කෝලේ උගන්නන ඉඳලා එහෙම ආසාවක් විතර තමයි ටියුෂන් වලට එන්නේ. ඊට පස්සේ එයාගේ ඔය මේ දැන් කඳු නගින අනම් මනම් ඒවා තියෙනවනේ. ඒවා ඔක්කොම නවත්තලා සියලු කැපකිරීම් නවත්තලා තමයි ටියුෂන් පන්ති කරන්නේ. ඉතින් මම දන්නවා ඒක මේ ඒක කොච්චර අකමැත්තෙන්ද අතෑරලා තියෙන්නේ කියලා. ඒ වුණාට නෑ ඒක අංක 2 අංක 1 පන්ති කිරීම ළමයිගේ වගකීම කියලා හිතලා මාර මහන්සියක් වෙන්නේ. දැන් මේ ඊයේ පෙර දවසක අපි සෙල්ලම් කරමු කියලා කට්ටියම ගුරුවරු එකතු වුණා. ඊට පස්සේ සෙල්ලම් කරගෙන ඉඳලා මොකද දැන් සෙල්ලම් කරා අපි පැය දෙකක් විතර. ඊට පස්සේ එකපාරට දැන් සෙල්ලම් කරන්න මාර කැමති මොන මේ වැඩේ තිබ්බත් ටක් ගාලා බැලන්ස් කරගෙන දැන් පන්තියක් තිබ්බොත් නම් කොහොමත් එන්නේ නෑ. පන්ති නැති වෙලාවක් වැඩ තියෙනවා නම් ඒ වැඩ ටික කලින් කරලා හරි සෙල්ලම් කරන්න එනවා. අපි දැන් සෙල්ලම් කරන අඩුයි ඉතින් එක්සෑම් නිසා මේ කලින් ඔය සෙල්ලම් කරන කාලේ එහෙම බැලන්ස් කරන් එනවා. ඉතින් එදත් ඔහොම ඇවිල්ලා මේ පහුවදා උදේ පාන්දර 4ට පන්තියක් තියෙනවා කියලා කියන්නේ. 4 7 ඊට පස්සේ පෝය දවසේ 7 ඉඳලා ආයෙ පන්ති. ඒතකොට මාර කැපකිරීමක් ටියුෂන් එක වෙනුවෙන් සෝලෝ ඇත්තටම කරනවා. ඒක මේ මම දකිනවා ඉතින් අපි කොච්චරද කැපෙන්නේ ඊටත් වඩා සමහර තැන්වලදී කැපකිරීම ඇත්තටම කරනවා. ඊට වඩා කරනවා කොහොම. පේපර්ස් හදනවා. ඒ කියන්නේ දැන් එයාගේ පළවෙනි තියරි බැච් එක කියන්නේ ඇත්තටම ලොකු කැපකිරීමක්. ඒ වගේ ගුරුවරයෙක් හිතන්නකෝ ජ්‍යෙෂ්ඨ ගුරුවරයෙක් පොඩි සපෝට් එකක් දුන්නා කියලා. ඒක මාරයි. ඒකින්ද මේ එහෙම ගුරුවරු ඉන්නවා. ඇත්තටම ඉන්නවා ඈ. මේ ඔය පැන්ටලින් සර් එහෙම සෝලෝට කියලා තියෙනවා අපිට කියලා තියෙනවා. මේ ඉතින් ඒ ගුරුවරු දැකලා සෑහෙන මේ සතුටින් තමයි ඒ ගුරුවරු කතා කරන්නේ. සහ මම දැන් සුසිප්පන් ආයතනයේ කතා කරනකොට මේ කියන්න ඕන එකක් ඈ. සුසිප්පන් ආයතනයේ පන්ති කරනකොට සුසිප්පන් ආයතනයේ රුවන් දර්ශන සර් ඉන්නවා ගම්පහ ලීඩින් සර්. දැන් අපි ස්ටාෆ් රූම් එකේ කතා කරගෙන ඉන්නවා රුවන් සර් කියලා කියන්නේ මුතුගල සර්, රුවන් සර් ගොඩක් ගුරුවරු ඉන්නවා ඈ. රුවන් සර් කියලා කියන්නේ මම පන්ති පටන් ගත්ත කාලේ ඉඳන් මට සෑහෙන්න අවවාද දීලා තියෙන ගුරුවරයෙක්. මල්ලි මේ වැඩේ මෙහෙම වුණා නම් හොඳයි කියලා අපිට කියනවා. ඒ සර්ලා අවුරුදු ගාණක් එක්ස්පීරියන්ස් කරලා ගත්ත දේවල් කියනවා. එතකොට මම ඔය දැන් මధుෂාන් අපිත් එක්ක මෙහෙ පන්ති කරනවා කියලා දැනගෙන මధుෂාන් සර් ගැන මාර පැහැදීමෙන් මාත් එක්ක කතා කරනවා. මගේ යාළුවෙක් නිසා නෙවෙයි. ආ මధుෂානුත් කරනවා එයා හොඳට කරයි යනවා නේද? මේ හොඳයි කොල්ලෝ මේකේ ඉන්න ඕනේ. එහෙම මාත් එක්ක කියලා තියෙනවා රුවන් සර්. ඉතින් මේ එහෙම ගුරුවරු ඉන්නවා. ඉතින් ඒවා මාර මේ දේවල් ඉතින් ඇත්තටම ජ්‍යෙෂ්ඨ කට්ටිය පහළ ඉන්න කට්ටිය රැක ගන්න ඕන. එහෙම එනවා නම් ඒක මාරයි. මේ ඉතින් මේ එහෙම අයත් ඉන්නවා නැති අයත් ඉන්නවා. ඉතින් අපි ඇත්තටම එහෙම අයව අගය කරන්නේ නෑනේ. ඒ කියන්නේ පහළින් ඉන්න කට්ටිය හදාගන්න උත්සාහ කරන ඇත්තටම පහළ ඉන්න පරම්පරාවට තමන්ගේ වෘත්තියට ආදරේ කට්ටිය රැක ගන්න උත්සාහ කරන්නේ නෑ මේකේ ඉන්න කට්ටිය. දැන් එහෙම ප්‍රශ්නයක් වෙච්ච තැනදී ඒ පැත්තට නෙමෙයි කතා. ඉන්නවා එහෙම අය. සමහර අය එහෙම කතා කරන්නේ නෑ. ඒක අනිත් පැත්ත වුණොත් දැන් බැනලා වීඩියෝ එකක් මාර කතාවක් හැමතැනම ගියා. ආ හරියට බැනලා ආ හරියට. එහෙම වැරදි දේවල් සමාජයට අරන් යනවට වඩා අර එහෙම රැක ගන්න කතා කරන ගුරුවරු අපි මොන හරි කිව්වා කියන්න දැන් මං කිව්වා කියන්නකෝ අපිට මෙහෙම අවවාද දුන්න ගුරුවරු ඉන්නවා මෙහෙම ජ්‍යෙෂ්ඨ ගුරුවරු. ඒවා අරන් යන්නේ නෑ මිනිස්සු සමාජෙට. ඒවා තමයි අරන් යන්න ඕනේ. එහෙම ආදරය කරන මිනිස්සුන්ගේ කතා තමයි සමාජෙට අරන් යන්න ඕනේ. බයින කතා නෙවෙයි. ඒවා නිකන් හෙන සතුටින් හෙන කෝකෙන් මේ ලංකාවේ දැන් ඔය ඇත්තටම මේ අර ටිකක් ජෙනරේෂන් එකෙන් උඩ ඉන්න සෙට් එකක් නේ ලොකුවට ඕක ෆලෝ කරගෙන යන්නේ. ඉතින් අපේ පරම්පරාවේවත් මං කියන්නේ උඩ අය හොඳ අය ඕන තරම් ඉන්නවා. එයාලා හින්දා තමයි අපිත් හැදිලා ඉන්නේ. අපේ ජෙනරේෂන් එකත් අපි දැනගන්න ඕනේ. නරක නෙවෙයි පැල කරන්න ඕනේ හොඳ..